කොහොමද ඉතින් ඔයාලට ඔන්න මං අද අරන් ආවේ Jovees brand එකේ එන bridal brightening face wash එක ගැන review එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා හැමෝගෙන්ම ආදරෙන් ඉල්ලනවා මගේ YouTube channel එක subscribe කරන්න කියලා. ඉතින් subscribe button එකට එහා පැත්තෙන් තියෙන notification bell එකත් click කරන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා මම. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට හරියම ඉක්මනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ Jovees brand එක කියන්නේ natural ingredients භාවිතා කරලා හදන product එකක්. ඉතින් ඉස්සෙල්ලාම කියන්න ඕන මේක bridal එක තමයි තියෙන්නේ. ඒ normal අයටත් පාවිච්චි කරන්න පුළුවන්. මේක all skin type කියලා තමයි තියෙන්නේ. මේකේ මිලිලීටර් 120ක් අඩංගු වෙනවා. මේ face wash එකේ ගහලා තියෙනවා ultra radiance කියලා. ඒ කියන්නේ හිරු එළියෙන් අපේ හැම ආරක්ෂා කරනවා කියලා තමයි තියෙන්නේ. ultra UR සහ UV කිරණ වලින් අපේ හැම ආරක්ෂා කරනවා කියලා තමයි මේකෙන් තියෙන්නේ. දැන් ඉතින් අපි බලමු මේ face wash එකේ මොනවද අන්තර්ගත වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේකේ අන්තර්ගත වෙලා තියෙනවා glycerin, mulberry fruit juice, bearberry fruit juice, ඒ වගේම cherry fruit juice, අඩංගු තවත් ingredients එකක් තමයි kiwi fruit juice, honey berry fruit juice, orange pulp extract. ඉතින් මේ වගේ ගොඩාක් හොඳ fruit juice වලින් තමයි මේක හැදිලා තියෙන්නේ. ඉතින් මේ සඳහන් කරලා තියෙන හැම fruit එකක්ම ගොඩාක් හොඳයි අපේ skin එක brighten කරගන්න. ඒ කියන්නේ පැහැපත් කරගන්න. හොඳ glow එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ face wash එක භාවිතා කරොත් මේ face wash එක අපිට ඕනෑම සුපර් මාකට් එකකින් ඒ වගේම ලව එකකින් උනත් අරගන්න පුළුවන් ඉතාම පහසුවෙන්. මේක සඳහන් කරලා තියෙනවනේ all skin type කියලා. ඉතින් මට දැනෙච්ච විදියට මේක ඕනම සමකට ආලේප කරන්න පුළුවන්. තෙල් සහිත සමක් තියෙන කෙනෙක්ට උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. සමහර ප්‍රොඩක්ට් තියෙනවනේ all skin type කියලා තිබ්බත් oily skin අයට ගැලපෙන්නේ නැති. ඒ වුණාට මේක එහෙම නෑ. all skin type එකටම භාවිතා කරන්න පුළුවන්. දැන් ඉතින් අපි බොටල් එක ඕපන් කරලා බලමු. ඔන්න ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේ face wash එක හරිම ලස්සනයි. රතු පාට හරිම දිලිසෙන wash එකක් තමයි මේකේ තියෙන්නේ. හරිම thick මේක. ඒ නිසා අපි මූණේ apply කරන හරිම පොඩ්ඩයි ගන්න ඕන. දැන් ඉතින් අපි බලමු මේක මම අතේ තමයි ගන්නෙ. ඔයාලට පේනවා ඇතිනේ. හොඳ layer එකක් apply වෙනවා. අපි පොඩ්ඩක් ගත්තත් වතුර පොඩ්ඩක් දාලා මම ඔයාලට පෙන්නන්නම් දැන්. ඔයාලා මේක මූණේ ඇප්ලයි කරනකොට මූණේ විතරක් ගන්න එපා. බෙල්ලෙත් ඇප්ලයි කරන්න. අතරම මේක සතියක් වගේ පාවිච්චි කරනකොට මූණ හොඳ කහ පාටකට ගන්න පුළුවන් අපිට. ඒ වෙනස හොඳටම පේනවා. ඇත්තටම සතියකින් වගේ මේක රිසල්ට් එනවා face wash එකක් වෙලත්. ඇත්තටම ගොඩක් හොඳයි මේ face wash එක. ඉතින් මේකේ ආයුර්වේදික් ස්මෙල් එකක් තමයි තියෙන්නේ. හරිම සුවඳයි. දැන් ඔයාලට පේනවා ඇතිනේ මම ඇප්ලයි කරපු අතයි අනිත් අතේ ඇප්ලයි කරේ නෑ. ඒ දෙකේ වෙනස ඔයාලට හොඳට පේනවා ඇති. ඉතින් ඔයාලට විශේෂයෙන්ම කියන්න ඕනේ මේ Jovees brand එකේ bleaching අඩංගු වෙන්නේ නැහැ. Jovees Bridal Brightening face wash එකේම face cream එකක් තියෙනවා. ඒක නම් මම පාවිච්චි කරලා නැහැ. මට හිතෙනවා මේ face wash එක ගොඩක් හොඳ නිසා face cream එකත් හොඳ ඇති කියලා. අදත් මම ඔයාලට අරගෙන ආපු වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. එහෙනම් ඉතින් මං තවත් අලුත් වීඩියෝ එකකින් එනකම් අදට ගිහින් එන්නම්.